ඔන්න අදත් මම ඕගොල්ලන්ට අතිශය වැදගත් වෙන කාරණාවක් ගැන වීඩියෝ එකක් අරගෙන ආවා. ඉතින් මම ඕගොල්ලන්ට හැමදාම කියනවා හයි ස්පීඩ් මැෂින් වල ඔයිල් මාරු කරන්න. ඔයිල් අඩු වෙනකොට අඩු වෙන ඔයිල් ටික දාලා ඉවර වෙලා පාවිච්චි කරන්න එපා. හයි ලෙවල් එකට ඔයිල් දාලා ලෝ ලෙවල් එකට ඔයිල් ආපුවාම තියෙන ඔයිල් ටික ඔක්කොම අයින් කරලා අලුතෙන් ඔයිල් දාන්න හයි ලෙවල් එකට එනකම්. ඒ විදිහට තමයි ඔයිල් මාරු කරන නිවැරදි ක්‍රමය කියලා. ඉතින් පේනවාද ඔබට මේ 757 ඕලොක් එකක් මේ ඔයිල් පම්ප් එකෙන් නෙට් එක සම්පූර්ණයෙන්ම බ්ලොක් වෙලා මේ තියෙන්නේ කුණු නෙමෙයි මේ තියෙන්නේ ඔයිල් වලම තියෙන දේවල් තාර වගේ වෙලා. ඒ කියන්නේ අවුරුදු 10ක් විතර මේ මැෂින් එකට කවදාවත්ම තියෙන ඔයිල් ටික අයින් කරන්නේ නැතුව ඔයිල් අඩු වෙනකොට ඔයිල් දාලා ඉන්ඩිකේටර් එක පවා මේ හිර වෙලා මේ ඇලිලා තියෙන්නේ මේක තාර වගේ සම්පූර්ණයෙන්ම ඇලිලා තියෙන්නේ මැෂින් එකේ යට සම්පූර්ණයෙන්ම සෙන්ටිමීටර් භාගයක විතර තාර තට්ටුවක් එකතු වෙලා තියෙනවා. ඉතින් ඒ වගේම මේ එකතු වෙන තාර වගේ යට එකතු වෙනවා වගේම මැෂින් එක පුරාම මේ විදිහට තාර වගේ එකතු වෙනවා. මේකට එකම හේතුව මැෂින් එකේ තියෙන ඔයිල් අයින් කරලා අලුතෙන් ඔයිල් දාන්න නැති නිසා. අපි කොච්චර ඔයිල් දැම්මත් තියෙන ඔයිල් ටික තියද්දී අඩු වෙන ප්‍රමාණයට අපි සැරින් සැරේ කොච්චර ඔයිල් දැම්මත් ඇතුලේ එකතු වෙන ඝනකම වැඩි වෙන ඔයිල් සහ මැෂින් එක වැඩ කරනකොට මැෂින් එකේ කොටස් වලින් ගැලවිලා යන සියුම් ලෝහ අංශු එතකොට මැෂින් එක ඇතුළට යන ඩස්ට් එක ඒ කියන්නේ රෙදි වලින් එන නූල් වලින් එන ඩස්ට් එකත් මැෂින් එක ඇතුළට යන්න පුළුවන්. ඒව ඔක්කොම එකතු වෙලා ටිකෙන් ටික ඔයිල් වල ඝනකම වැඩි වෙනවා. ඉතින් ඔයිල් වල ඝනකම වැඩි වුණාම අවසාන වශයෙන් වෙන දේ තමයි මැෂින් එක පුරාම ඒවා බැඳෙන එක. ඉතින් අපි තියෙන ඔයිල් අයින් කරනවා නම් ඇත්තටම මේ බැඳෙන වැඩේ වෙන්නේ නැහැ. ඒතර මොකද අර ඔයිල් වල එකතු වෙන ඝන කොටස් ටික එළියට යන නිසා අලුතෙන් අපි ඔයිල් දැම්මහම තව පොඩි ප්‍රමාණයක් හරි ඉතිරිලා තිබ්බොත් ඒකත් අර ඔයිල් වලට දිය වෙනවා. දිය වෙලා ඉතින් අපි මාක් කරලා තියෙන දැන් ඕනම නිෂ්පාදකයෙක් මැෂින් එක නිෂ්පාදනය කරනකොට ඒගොල්ලන්ට මේ තත්ත්වය ගැන අවබෝධයක් තියෙන නිසා ඒගොල්ලෝ ඔයිල් තියෙන ඕන ලෙවල් දෙක මාක් කරලා තියෙනවා. හයි ලෙවල් එකයි ලෝ ලෙවල් එකයි. හයි ලෙවල් එකේ ඉඳන් ලෝ ලෙවල් එකට අඩු වෙනකොට තියෙන ඔයිල් මාරු කරලා සම්පූර්ණයෙන්ම අයින් කරලා අලුතෙන් ඔයිල් දාන එක තමයි නිවැරදි ක්‍රමවේදය. ඉතින් ඒකෙන් එහාට ගිහිල්ලා අපි වරින් වර ඔයිල් එකතු කරනකොට තමයි මේ තත්ත්වය ඇති වෙන්නේ. මෙතනදී අපි හිතනවා සම්පූර්ණ තියෙන ඔයිල් ටික ඔක්කොම අයින් කරලා වෙලා අලුතෙන් ඔයිල් දාන එක අපිට හරි පාඩුයි. මොකද මේ ඔයිල් වලට යන මුදලත් එක්ක කියලා. නමුත් අපි එහෙම හිතුවට අපි වරින් වර ටික ටික දානකොට අපි සම්පූර්ණයෙන් ඔයිල් අයින් කරලා ඔයිල් දානවට වඩා වැඩිපුර ඔයිල් දානවා. ඉතින් ඒකෙන් අපිට කිසිම ලාභයක් වෙන්නේ නැහැ. ඒ විදිහට දාන එකෙන් අපි සම්පූර්ණයෙන්ම ඔයිල් අයින් කරලා අලුතෙන් ඔයිල් දැම්මොත් අපිට ඇත්තටම ඔයිල් වලට වැය කරන මුදල අඩු කරගන්න පුළුවන්. මොකද එකපාරක් ඔයිල් මාරු කරපුවාම සමහරක් වෙලාවට මැෂින් එකේ මහන දේවල් සහ මැෂින් එක පාවිච්චි කරන වෙලාව අනුව ඒක තීරණය වෙන්නේ. සමහරක් කාල අවුරුදු 2ක් 3ක් වුණත් තියෙන්න පුළුවන් අපි දාන ඔයිල් ටික ලෝ ලෙවල් එකට බහින්න යන කාලේ. එතකොට අවුරුදු 2ක් විතර වුණාම අපි ඔයිල් දාන්නෙම නැහැ. අර විදිහට ඔයිල් ටික ටික දානකොට අපි සැරින් සැරේ බල ඔයිල් දානවා. ඉතින් ඇත්තටම අපිට ඒ විදිහට ටික ටික දානකොට නියම විදිහට හරි ක්‍රමවේදයට ඔයිල් මාරු කරන වෙලාවට වඩා ඔයිල් වැය වෙනවා ඒ විදිහට කරනකොට. ඉතින් කවදාවත් ඒ වැඩේ කරන්න එපා. මේ බලන්න මේ ඔයිල් සම්ප් එකේ සම්පූර්ණයෙන්ම මේ බාන සෙන්ටිමීටර් භාගයක් විතර සම්පූර්ණයෙන්ම තාර වගේ පිරලා තියෙන්නේ. මේක හූරලා අයින් කරන්නත් අමාරුයි. ඒ තරම් තදයි. ඒ වගේම තමයි හූරලා අයින් කරනකොට සම්පූර්ණයෙන්ම මේක ඉවත් කරන්නත් බෑ. සුළු ප්‍රමාණයක් ඉතුරුත් වෙනවා. ඒ වගේම මේ සම්ප් එකේ බාත් එකේ බැඳෙනවා වගේම මැෂින් එකේ තියෙන පාර්ට්ස් වලත් මේ විදිහටම ඔයිල් බැඳෙනවා. ඉතින් හොඳට මතක තියාගන්න හැම මැෂින් එකේම හැම හයි ස්පීඩ් මැෂින් එකේම ඔයිල් පම්ප් එකක් තියෙන ඔයිල් බාත් එකක් තියෙන හැම හයි ස්පීඩ් මැෂින් එකේම තියෙන ඔයිල් අයින් කරලායි අපි ඔයිල් මාරු කරන්න ඕනේ. ඉතින් සමහරක් වෙලාවට මම දන්නවා මේ සමහරක් අය වැරදි උපදෙස් දෙනවා නෑ එහෙම ඕනේ නෑ එහෙම කියලා. ඉතින් ඒ විදිහට කරොත් ඔයාගේ මැෂින් එකට වෙන්නේ මෙන්න මේ දේ තමයි.
යම් කිසි දවසක මැෂින් එක පාවිච්චි කරන්න බැරුව මැෂින් එක හිර වෙනවා. හිර වුණාට පස්සේ මේ විදිහට හූර්ලා අයින් කරන්න වෙන්නේ. හැබැයි මේ තත්ත්වයටපත් වෙනකොට ඔයාගේ මැෂින් එකට වෙන්න ඕන හානිය වෙලා ඉවරයි. ඉතින් මේක අපිට කලින් නවත්ත ගන්න පුළුවන් නිවැරදි ක්‍රමවේදයට ඔයිල් මාරු කරන එකෙන් හැම මහන මැෂින් එකේම හැම හයි ස්පීඩ් මැෂින් එකේම හැම ඔයිල් බාත් එකක් ඔයිල් පම්ප් එකක් තියෙන මැෂින් එකකම මේ විදිහට ඔයිල් මාරු කරනකොට මාරු කරන්න ඕන ක්‍රමවේදය තමයි හරිම සරලයි. මාක් කරලා තියෙනවා හයි ලෙවල් එක. හයි ලෙවල් එකෙන් උඩට දාන්න ඕනේ අපි ඔයිල් දානකොට. ලෝ ලෙවල් එකට ආවට පස්සේ අනිවාර්යයෙන්ම ඔයිල් තියෙන ඒවා ඔක්කොම අයින් කරලා අලුතෙන් ඔයිල් දාන්න ඕනේ. ඉතින් අමතක කරන්න එපා මේක හොඳින් මතක තියාගන්න. ඕගොල්ලන්ට මොනවා හරි දැනගන්න දෙයක් තියෙනවා නම් ඕගොල්ලන්ගේ මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් ඒවා ඕගොල්ලන්ට පුළුවන් මේ වීඩියෝ එකේ යට කමෙන්ට් සෙක්ෂන් එකෙන් කමෙන්ට් එකක් විදිහට දාන්න. එතකොට මම ඒවට ඕගොල්ලන්ගේ ප්‍රශ්න වලට උත්තර ඊළඟ වීඩියෝ වලින් අරගෙන එනවා. මට සමහරක් වෙලාවට මට ඇත්තටම තියෙන වෙලාව මැදි කමෙන්ට් කරන හැම කමෙන්ට් එකකටම රිප්ලයි කරන්න. නමුත් මම ඕගොල්ලෝ දාන හැම කමෙන්ට් එකක්ම කියවනවා. ඒ කමෙන්ට් වලින් තමයි මම අවබෝධයක් ගන්නෙ. ඕගොල්ලන්ට තියෙන ප්‍රශ්න මොනවද? මම ඒව ගැන කතා කරන්න ඕනේ කොහොමද? ඊළඟට මම කරන්න ඕනේ වීඩියෝ එක මොකක්ද? කියන එක මම තීරණය කරන්නේ ඕගොල්ලන්ගේ වීඩියෝ එකේ යටින් දාන කමෙන්ට් වලින්. ඉතින් ඕගොල්ලන්ට දැනගන්න තියෙන දේවල් මම ඊළඟට කරන්න ඕන වීඩියෝ එක මොකක්ද? ඒ වගේ දේවල් ගැන වීඩියෝ එකේ යට කමෙන්ට් සෙක්ෂන් එකකින් කමෙන්ට් එකක් දාන්න. මම අවස්ථාවක් ලැබුණ ගමන් මට ඔයාගේ ප්‍රශ්නෙට අදාළ ඔයාගේ මැෂින් එක වගේ මැෂින් එකක් හම්බෙච්ච ගමන් ඒක ගැන කතා කරන්න අවස්ථාව හම්බෙච්ච ගමන් මම ඒක ගැන වීඩියෝ එකක් කරලා මගේ channel එකට අප්ලෝඩ් කරනවා. ඉතින් channel එක subscribe කරලා තියාගන්න, bell icon එක click කරන්න. එතකොට මම අලුතෙන් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාට බලන්න පුළුවන්. ඒ වගේම ඔයාට මේ වීඩියෝ වල ඔයාට වීඩියෝ වැදගත් වුණා කියලා හිතෙනවා නම්, වටිනවා කියලා හිතෙනවා නම්, ඔයාට යම්කිසි උපකාරයක් ලැබුණා නම් තවත් කෙනෙකුට ඒ දේ ලබා දෙන්න ඔයාට පුළුවන් මේ වීඩියෝ එක ඔයාගේ Facebook page එකට හරි නැත්නම් Facebook group එකට හරි නැත්නම් ඔයාගේ Facebook profile එකට හරි share කරන්න. ඉතින් ඇත්තටම මට අවශ්‍යත් ඒක මම බලාපොරොත්තු වෙනවා ඕගොල්ලෝ මගේ වීඩියෝ පුළුවන් තරම් share කරයි කියලා. මොකද එතකොට ඇත්තටම මට මම සතුටටපත් වෙන්නේ ස්තුති කරලා කරන කමෙන්ට් වලින් නෙමෙයි කොච්චර ප්‍රමාණයක් ෂෙයා වෙනවද කියන එකෙන්. ඉතින් ඇත්තටම මගේ වීඩියෝස් බලන අය ෂෙයා කරනවා හරිම අඩුයි. ඉතින් තව කෙනෙකුට උදව්වක් උපකාරයක් වෙන්න වීඩියෝ ෂෙයා කරන්න කියලා මම ඕගලන් ඉල්ලා හිටිනවා. ඒ වගේම channel එක subscribe කරන්න, bell icon එක click කරන්න. ඕගලන්ට මහාන මැෂින් ගැන තියෙන ගැටලු හැම එකකටම උත්තර දෙන්න මම මේ channel එක හරහා බලාපොරොත්තු වෙනවා. ඉතින් ඕගලන්ට සුබ දවසක්. මම මේ වගේ වීඩියෝ එකක් අරගෙන ඉක්මනින්ම ඔයාලා හම්බෙන්න එන්න.